Hello food lovers. Cook with Hubby and Sudhu YouTube channel එකට වෙනද වගේ අදත් ඔයාලා හැම දෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඔන්න අද අපි ඔයාලට පෙන්වන්නේ වැඩි වැඩ නැතුව හාල් පොල් උයපු බත් එකතු කරගෙන ලේසියෙන්ම ඉක්මනින් කිරි රසට ආප්ප හදාගන්න විදිය. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. මෙතනදී හාල් එකතු කරගනිද්දී ඔයාලා රෑ පෙඟෙන්න දාලා උදේට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් උදේ පෙඟෙන්න දාලා පැය 4කින් 5කින් වත් ගන්න පුළුවන්. දැන් අපි ආප මිශ්‍රණය හදන්න පටන් ගමු. එක්වරකට වතුර මිලිලීටර් 125ක් එකතු කරගන්න. හාල් පොල් හා බත් ප්‍රමාණ වලින් කොටස් දෙකකට බෙදාගෙන මිශ්‍රණය දෙපාරකට බ්ලෙන්ඩ් කරගන්න. දැන් අපි බ්ලෙන්ඩ් කරගමු. මේ පෙන්වන ආකාරයට වතුර වැඩි කරගන්නේ නැතුව උකු මිශ්‍රණයක් හදාගන්න. දැන් මිශ්‍රණයට ලුණු හා සීනි එකතු කරගෙන මේ විදියට මිශ්‍රණය හොඳින් මිශ්‍ර කරගන්න. දැන් පැය 4ක පමණ කාලයක් වහලා තියාගන්න. මේ තියෙන්නේ පැය 4කින් පසුව අපේ මිශ්‍රණය. දැන් අපි මිශ්‍රණයට ඊස්ට් එකතු කරගෙන හොඳින් මිශ්‍ර කර නැවතත් පැය 2ක පමණ කාලයක් වහලා තියාගමු. මේ තියෙන්නේ ඊස්ට් දමා පැය 2කට පසුව මිශ්‍රණය. අපේ ආප මිශ්‍රණය හොඳින් පිපිලා තියෙනවා. දැන් අපි මිශ්‍රණයට පොල් කිරි මිලිලීටර් 250ක ප්‍රමාණයක් එකතු කර මිශ්‍රණය හරි පදමට හදාගමු. මේ වෙලාවේදී අපි සීනි තේ හැන්දක් එකතු කරගන්නවා. සීනි එකතු කරගන්නේ ආප්පවල වාටිය දුඹුරු පැහැයට ගන්න. ඔයාලා රස අනුව ලුණු එකතු කරගන්න.
නැවතත් මිශ්‍රණයට වතුර මිලිලිටර් 100ක් එකතු කර මිශ්‍රණය හොඳින් කලවම් කර පැණියාප්ප සාදා ගැනීමට මිශ්‍රණයෙන් 4න් 1ක කොටසක් මේ විදියට වෙන් කරගන්න. ඉන්පසු ප්ලේන් ආප්ප සාදා ගැනීමට ආප්ප සෝඩා තේ හැඳි 8න් 1ක් එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. ආප්ප මිශ්‍රණය උකු නිසා නැවතත් වතුර මිලිලිටර් 50ක් එකතු කරගෙන කලවම් කරගන්න. දැන් අපේ ආප්ප මිශ්‍රණයේ පදම හරි. දැන් අපි ආප්ප සාදා ගන්න විදිය බලමු. මුලින්ම ආප්ප තාච්චුව ලිපේ තබා ගින්දර අඩු මට්ටමේ තියාගන්න. ඔයාලා ආප්ප හදනකොට හොඳින් සීසන් වුණ ආප්ප තාච්චුවක් ගන්න මතක තියාගන්න. ඔයාලා ආප්ප හදද්දී මිශ්‍රණය මේ පදමට තියෙන්න ඕනේ. දැන් මේ විදියට ආප්ප මිශ්‍රණය තාච්චුවට දාගෙන මේ පෙන්වන ආකාරයට හදාගන්න. ඔන්න දැන් ආප්පය හැදිලා ඉවරයි. මේ තියෙන්නේ අපි හදාගත්ත පුළුම් වගේ සොෆ්ට් ආප්ප. ඔයාලට බිත්තර ආප්පත් මේ පෙන්වන විදියට හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත් බිත්තර ආප්ප. දැන් අපි පැණි ආප්ප හදාගන්නා මිශ්‍රණය හදාගමු. අපි සූරාගත් හකුරු ආප්ප මිශ්‍රණයට එකතු කර හොඳින් කලවම් කරගන්න. දැන් ආප්ප සෝඩා තේ හැඳි 8න් 1ක් එකතු කර වතුර සල්පයක් දමා මිශ්‍ර කරගන්න. මේ පෙන්වන ආකාරයට පැණි ආප්ප වල පදම හදාගන්න. දැන් අපි පැණි ආප්ප හදමු.
මේ තියෙන්නේ අපි සාදාගත් පැණි ආප්ප. අපි ආප්ප වර්ග 3ක් හදලා තියෙනවා. ඔයාලත් මේ විදියට පහසුවෙන්ම ආප්ප හදලා රස බලන්න. ඒ වගේම තමයි අපිව subscribe කරලා පහළ තියෙන like button එක click කරලා bell icon එක turn on කරගන්න. තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.